හිතවතුනි, ඔබත් අපව සබ්ස්ක්‍රයිබ් කර සීනුව නාද කරන්න. තෙරුවන් සරණින් දොස් දුරු වේවා. තුන් බුදු බල නවගුණ ශාන්තිය. කෙලෙසුන් මුලාසුන් නැසුමෙන් බෝවා. සම්බුදු හිමියන් අරහත් වූවා. ත්‍රිවිකැන් මෙන් පින් සිතිවිලි වේවා. හිරුගෙන් වන උවදුරු දුරු වේවා. සියලු රෝග බිය දුරු වී ඒවා. බුද්ධ බෙලෙන් රට දැය සුරැකේවා. මුදු මෙත් ගුණයෙන් සිව්සස් පෙන්වා. බුදු හිමි තිලොවට සම්බුදු වූවා. සඳුගේ රැස් මෙන් මෙත් සිත් වේවා. සඳුගෙන් වන උවදුරු දුරු වේවා. ලේ කිරි දුන් මාව සුවපත් වේවා. තුන් සරණේ ගුණ බල පිහිටාවා. නැන අවියෙන් නොදැනුම යට වේවා. හිමියන් විදු සරණින් යුතු වූවා. අඟහරුවෙන් සේසු සත නොපෙළාවා. අඟහරුගෙන් උවදුරු නොම වේවා. මා දැඩි කළ පියතුමා සුරැකේවා. ධම්මං සරණේ පිහිට ලැබේවා. වැඩියෙන් හොඳ මාඟ කෙලෙසුන් අරවා. මුනිඳුන් සුගතැයි නම් ඇති වූවා. බුදමෙන් නැන නුවණින් දැල්වේවා. බුදගෙන් වන උවදුරු දුරු වේවා. රටේ සැවොම සමගියෙන් වෙසේවා. රට දැය සමයද නිති සුරැකේවා. ඇති සැටියෙන් ලෝකයේ තතු දුටුවා. බුදු හිමියන් ලෝ විදු නම් වූවා. ගුරුමෙන් බරගති ගුණ ඇති වේවා. ගුරුගෙන් වන උවදුරු දුරු වේවා. සියලු රෝග බිය දුරු වී ඒවා. තුන් බලයෙන් රට දැය සුරැකේවා. මරුවන් රකුසන් හොඳ මඟ යොදවා. එතුමන් එපුරිස් දම් නම් වූවා. සිකුරුගේ මෙන් මුදු ගුණ ඇති වේවා. සිකුරුගේ දෝසෙන් හැම ගැලවේවා. තුනුරුවනේ ගුණ බල පිහිටාවා. බුද්ධං සරණේ පිහිට ලැබේවා. දෙව් මිනිසුන් හට හොඳ මඟ පෙන්වා. හිමියන් සැමටම සත්තා වූවා. සෙනසුරුගේ මෙන් දුක වැටහේවා. සෙනසුරුගෙන් උවදුරු දුරු වේවා.. රෝග වසංගත දුරුවන් වේවා. රට දැය හැම දෙන නිති රැක දේවා. නුවණින් නිවනෙහි හරයන් දුටුවා. එබැවින් හිමි බුදු නම් වූවා. රාහුගේ මෙන් හිස් බව නොම වේවා. රාහුගේ උවදුරු සැම දුරු වේවා. සාමය සමගිය රට තුල වේවා. සියලු දනෝ එකමුතුව වෙසේවා. ලොව ඇති උත්තම සුවයම ලැබුවා. එනයින් හිමි භගවා නම් වූවා. කේතුගේ මෙන් දල දඬු ගතිනේවා. කේතු අපලයෙන් සැනසුම දේවා. කේතු අපල දුරුවන් වී ඒවා. බුද්ධං සරණින් දිවි සුරැකේවා. නවග්‍රහ දොස් හැම දුරු වී ඒවා. ධම්මං සරණින් දිවි සුරැකේවා. නවග්‍රහ දොස් හැම දුරු වී ඒවා. තෙරුවන් සරණින් දුක් දුරු වේවා. තෙරුවන් සරණින් දුක් දුරු වේවා. තෙරුවන් සරණින් දුක් දුරු වේවා..